ඔබ කැමතිම වැඩසටහන් ටෙලිනාටි නරඹන්න සියත TV YouTube channel එක අදම subscribe කරන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स श्रद्धावंत पिंगवतुनी बुदुरजानन वहांसे नमति हिरुमडल मे लोकेट पायला मे लोकेट लबा देन्ने धर्मे नमति आलोकेयि ए धर्मे नमति आलोकेन आलोकमत्वेन प्रज्ञावंत देवमिनिस प्रजाव ये धर्मे नमति आलोके तुलिंग अवबोधयकरा गमन करनवा ससर गमनक वेलुनु पेटलुनु बेंदुनु देवमिनिस प्रजाव आन्ने अवबोधे लबला मे संसार दुकेन सदहटम निदहस वेनवा बुद्धो हवे कप्प सतेहि दुर्लभो पिंगतुनी बुदुरजानन वहांसेलागे पहलवीम कल्प गणनकिंवन दुर्लभ देयक कलातुरकिं मै पिंगुतुनि मे लोकेट बुदुरजानन वहांसेला पहलवेन्नि मे लोकेट पहलवु असहाय शास्त्रुन् वहांसेवन ए भाग्यवत्तु अरहत्तु सम्मा सम्बुदुरजानन वहांसेट ओबाप समगे नमस्कारय वित्वा साधु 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 दु पिंगुतुनि अदत् मे पुन् पोहे दवसे अपे पिंगुतुन् सियत टीवी अमावस्स तुलिं ए भाग्यवत् बुदुरजानन वहांसे विसिन देशना करन्नट यदुन हरि लस्सन सूत्र देशनावक तमयि मे श्रवणय करन्नट सूदानम वेन्ने अद मे धर्मानुशासनावट मम मातृका करगन्नट यदुन सूत्र देशनाव तमयि पिंगतुनि लोणुफल सूत्रय बुदुरजानन वहांसे लुणु कटयक् उपमा करगिन तमयि मे देशनाव सिदु करन्ने इतिन बलन्ट पिंगतुनि बुदुरजानन वहांसे के धर्मे कोच्चर सरलद सह कोच्चर सुंदरद इतकोट बुदुरजानन वहांसे मे धर्मे अपट देशना कल्लतियन्ने प्रश्न प्रहेलिकावशेन्ने मे अपट अवबोध करन्नट लेहेसी पहस उदाहरण अरगिन तमयि बुदुरजानन वहांसे मे धर्मे अपट देशना कलन्ने इति मे लोणुफल किन सूत्र देशनावेदी बुदुरजानन वहांसे विसिन अपि हेमदिनागेम जीवितवलट इताम वटिना कियन कारण किहिपयक्म देशना करनवा भाग्यवत् बुदुरजानन वहांसे विसिन मे सूत्रय देशना करन्ने सवत्नुवर जेतवनारामे सिट बुदुरजानन वहांसे पिंगुतुन मेन्न मे वगे कारणावक् देशना करनवा भाग्यवत् वहांसे देशना करनवा यम किसी केनेक मेन्न मे वगे देयक् कियन्नट पुलुवन् कियनवा यम किसी केनेक कियन्नट पुलुवन् कियनवा यम किसी पुद्गले याम याम आयुरकिन कर्म करायडं ए पुद्गलया ए आयुरिन विपाक विदिनवा कियला याम किसी केनेक मेन्न मे दृष्टिय दरणवा नं अन्ने दृष्टिय एकिनाट निवन मगे हसिरेन्नट मेनविन दुक् केलवर कर दमन्नट बंबसारे वासे करन्नट बाधावक् कियनवा ए कियन्नी एक वैरदि दृष्टियक् कियनवा एतोट एक कोहम देन्नट ओने बुदुरजानन वहांसे देशना करन एक मेन्न मे विदिहट एन्नट ओने कियनवा ए कोहमद मे विधियट की याम किसी के ए आयुरीन विपाक विंदयुत कर्म करणवाणन एक नाट ए आयुरीन एहि विपाक विधिन्न सिद्ध विनवा कियला अन्न ए कारण निवर देखियनवा अन्न एवगे दृष्टिया कति कल्ली ए पुद्गलयाट मेनविन बमसर वासे करंट हकियाव लभिनवा कियनवा मेनविन दुख केलवर कर दमन्नट अवस्थाव पेनविनवा कियनवा तोर मुखग्द पिंगतुनि मे बुदुरजानन वहांसे देशना करन्ने अपट तेरेन मे कारण देखम एकाक भव हे भाई पिंग मे देखम एक कारण वक्न मे बुदुरजानन वहांसे देशनाकरण्ये पुद्गलया सह कर्मय किन कारणावधि याम किसी किन ए आयुरीन कर्म करणवाण ए आयुरीन विपाक विंद युतुई कि अन्न काट वह पिंग इतोट बुदुरजानन वहांसे देशनाकरण पेन्वा दे ए आयुरीन विपाक विंद युतु कर्म याम किसी के ने करणवाण ए आयुरीन नहुट हि विपाक विधीन सिद्ध वेनवा कियला इतकोट अपट मे कारणावधि पेहदिली हेम दिनाटम
කර්ම එක විදිහටම බලපානවා කියලා දෙයක් මෙතන නැහැ කියලා. දැන් අපි කතා කරනවා. දැන් අපි අහලා තියෙනවා කම්ම දායාදු, කම්ම පටිසරණු, කම්ම බන්දු, කම්ම දායාදෝ කියන මෙන්න මේ කාරණා අපි අහලා තියෙනවා. ඒ කියන්නේ අපි ඉපදෙමින් මැරමින් ගමන් කරන සංසාර ගමනේ කර්මය දායාද කරගත්ත පිරිස, කර්මය ඥාතියා කරගත්ත පිරිස, කර්මයේ උප්පත්ති ස්ථානය කරගත්ත පිරිසක් කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන ආකාරයට පින්වතුනි හැම දිනාටම කර්ම එකම විදිහට විපාක දෙනවා කියලා දෙයක් නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ මේ කාරණාව මේ සූත්‍ර දේශනාවේදී ඉදිරියට හරි ලස්සනට පැහැදිලි කරනවා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා පුද්ගලයෝ දෙන්නේ එකම කර්මය කරනවා කියනවා. දෙන්නම සුළු පාපයක් කරනවා කියනවා. හැබැයි කෙනෙක් ඒ සුළු පව නිසා නිරයට ඇදගෙන යනවා කියනවා. හැබැයි අනිත් කෙනා ඒ හේතුවෙන් නිරයට යන්නේ නැහැ කියනවා. හැබැයි දෙන්නම කරන්නේ එකම අකුසලයේ එකම පව. හැබැයි ඒ හේතුවෙන් කෙනෙක් නිරයට යනවා අනිත් කෙනා නිරයට යන්නේ නැහැ. මේ ඇයි පින්වතුනි මේ වගේ දෙයක් මෙහෙ වෙන්නේ? බුදුරජාන් වහන්සේ දේශනා කරනවා කෙනෙක් කරන සුළු පව නිසා ඒ කෙනා ඒ හේතුවෙන් නිරයට ඇදගෙන යනවා. හැබැයි තව කෙනෙක් ඒ පවම කරනවා. ඒ කෙනාට ඒ අකුසලයේ දෙට්ට ධම්ම වේදනීය වෙනවා කියනවා. ඔහු එහි සුළු විපාකයක්වත් මේ ජීවිතෙන් පරලෝකයට අරගෙන යන්නේ නැහැ කියනවා. එතකොට පින්වතුනි කොයි වගේ ස්වභාවයෙන් යුක්ත පුද්ගලයා විසින් කරන සුළු පව නිසාද ඒ කෙනා ඒ සුළු පව හේතුවෙන් දුගතයට යන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්වතුනි යම්කිසි කෙනෙක් අභාවිත කයෙන් යුක්ත නම්, ඒ වගේම තමයි ඒ කෙනා අභාවිත සීලයෙන් යුක්ත නම්, ඒ වගේම ඒ කෙනා අභාවිත සිතෙන් යුක්ත නම්, අභාවිත ප්‍රඥාවෙන් යුක්ත නම්, ගුණධහමෙන් අල්ප නම්, ඒ වගේම ඒ පුද්ගලයා පටු සිතින් යුක්ත පුද්ගලයෙක්. අන්න ඒ වගේ පුද්ගලයෙක් පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සුළු අකුසලයක් කරන්නට ඕනේ. ඒ කෙනා ඒ සුළු අකුසලයේ හේතුවෙන් නිරයට යනවා කියනවා. හැබැයි තවත් කෙනෙක් ඒ අකුසලයේම කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ පුද්ගලයා ඒ සුළු අකුසලයේ හේතුවෙන් මරණින් මත්තේ දුගතයට යන්නේ නැහැ කියනවා. ඒ සුළු අකුසලයට රැස්විච්ච කර්මය ඒ පුද්ගලයා මේ ජීවිතයේදීම විපාක දෙනවාය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට ඒ කොයි වගේ පුද්ගලයාද පින්වතුනි? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් භාවිත කයෙන් යුක්ත නම්, ඒ වගේම භාවිත සීලයෙන් යුක්ත නම්, භාවිත සිතෙන් යුක්ත නම්, භාවිත ප්‍රඥාවෙන් යුක්ත නම්, මහත් වූ ගුණධහමෙන් යුක්ත පුද්ගලයෙක් නම්, ඒ කෙනාගේ සිත පළල් සිතක් නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ කෙනා අතින් සුළු අකුසලයක් වෙන්නට පුළුවන් කියනවා. හැබැයි ඒ කෙනා ඒ සුළු අකුසලයේ හේතුවෙන් මරණින් මත්තේ ගිහිල්ලා දුගතිය උපදින්නේ නැහැ කියනවා. ඒ අකුසලයට රැස්විච්ච විපාකය ඒ පුද්ගලයාට මේ ජීවිතයේදීම දිට්ඨ ධම්ම වේදනීය වෙනවා කියනවා. ඒ සුළු කොටසක්වත් ඒ කෙනා මේ ජීවිතයෙන් පරලෝකයට අරගෙන යන්නේ නැහැ කියලා දේශනා කරනවා. දැන් බලන්න පින්වතුනි යම් කිසි කෙනෙක් කරන කුසලයේ හෝ අකුසලයේ විපාක දෙන්නට ඒ කෙනාගේ ජීවිතය තුළ තියෙන අභ්‍යන්තර ගුණධර්ම බලපාන හැටි. දැන් මේ කියපු හැම දෙයක්ම තමාගේ තුළ තියෙන දේවල්. එතකොට මේ කිසිම දෙයක් බාහිර දේවල් නොවේයි. එතකොට පින්වතුනි බුදුරජාන් වහන්සේ දේශනා කරන යම් කිසි කෙනෙක් අභාවිත කයෙන් යුක්ත නම්, අභාවිත සීලයෙන් යුක්ත නම්, අභාවිත සිතෙන් යුක්ත නම්, අභාවිත ප්‍රඥාවෙන් යුක්ත නම්, බුදුරජාන් වහන්සේ දේශනා කරන අන්න ඒ වගේ කෙනා තමයි සුළු අකුසලයක් කරොත් මරණින් මත්තේ ගිල සතර අපාය උපදින්න කියනවා. එතකොට පින්වතුනි මේ හැම දෙයක්ම තමාගේ අභ්‍යන්තර දේවල්. එතකොට තමා කය දියුණු කරපු නැති කෙනෙක්. ඒ වගේම තමාගේ සීලය දියුණු සීලයක් නෙවෙයි. ඒ වගේම තමයි ඒ කෙනා සිත දියුණු කරලා නැහැ. ඒ වගේම තමයි ඒ කෙනා ප්‍රඥාව දියුණු කරලා නැත්නම් ඒ කෙනා ගුණධහමින් අල්ප පුද්ගලයෙක් නම්. ඒ වගේම තමයි පටු සිතින් යුක්ත පුද්ගලයෙක් නම් බලන්ට පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ වගේ කෙනෙක් සුළු අකුසලයක් කරන්න ඕනේ. ඒ කෙනා මරණින් මත්තේ ගිහිලා සතර අපායෙහි උපදිනවා. එතකොට යම් කිසි කෙනෙක් භාවිත කයෙන් යුක්ත නම් ඒ කියන්නේ ඒකෙනා කය දියුණු කරපු කෙනෙක්. ඒ වගේම ඒකෙනා සීලය දියුණු කරපු කෙනෙක්. ඒ වගේම තමයි ඒකෙනා සිත දියුණු කරපු කෙනෙක්. ඒ වගේම ඒකෙනා ප්‍රඥාව දියුණු කරපු කෙනෙක්. මහත් වූ ගුණධහමෙන් යුක්ත පුද්ගලයෙක්. පළල් සිතින් යුක්තයි. අන්න ඒ වගේ කෙනෙක් අතින සුළු අකුසලයක් වෙන්න පුළුවන් කෙනා. හැබැයි ඒ දිට්ඨ ධම්ම වේදනීය වෙනවා. ඒ සුළු කොටසක්වත් ඒකෙනා පරලෝකයට අරගෙන යන්නේ නැහැ. දැන් බලන්න පින්වතුනි මේ හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන මේ හැම දෙයක්ම පින්වතුනි අපේ අභ්‍යන්තරය තුළ තියෙන දේවල්. සීලය කියන්නේ තමා තුළ තියෙන දෙයක්. බාහිර දෙයක් නොවේ. එතකොට සිත කියන්නේ තමා තුළ තියෙන දෙයක්. ඒ දේ බාහිර දෙයක් නෙමෙයි පින්වතුනි. ප්‍රඥාව කියන්නේ තමා තුළ තියෙන දෙයක්.
පටු සිතින් යුක්ත බව හෝ පලල් සිතින් යුක්ත බව හෝ කියන්නේ තමා සතු දෙයක් නෙවෙයි සංසතු දෙයක් නෙවෙයි. ඉතින් බලන්න පින්වතුනි තමාගේ අභ්‍යන්තර ගුණධර්ම තමන්ගේ ජීවිතයට රැස් වෙන කර්ම විපාක දෙන්නට ඍජුවම බලපාන හැටි. එතකොට පින්වතුනි අපි හැමදෙනාගේ මතින් විවිධාකාර වැරදි වෙන්නට පුළුවන්. සමහරකට සුළු අකුසල් වෙන්නට පුළුවන්. ඒ මොකද පින්වතුනි අපි කවුරුත් පු탁ජන ස්වභාවයේ ඉක්මවා ගියපුව අය නෙමෙයි. ඉතින් බලන්න පින්වතුනි සුළු අකුසලයක් වුණත් යම් කිසි කෙනෙක් සිත දියුණු කළා නැත්නම් සීලය දියුණු කළා නැත්නම් ඒක න ප්‍රඥාව දියුණු කළා නැත්නම් බලන්න පින්වතුනි ඒක න කරන සුළු අකුසලයේ හේතුවෙන් ඒක න මරණින් මත්te ගිහිලා දුගතිය උපදින හැටි. බලන්න පින්වතුනි තමන්ගේ අභ්‍යන්තර ගුණධර්ම දුර්වල වුණාට පස්සේ ඒක නාගේ සංසාර ගමනටම ඒ බලපාන ආකාරය. එතකොට යම් කිසි කෙනෙක් බලන්න පින්වතුනි සිත දියුණු කරලා නම් සීලය දියුණු කරලා නම් ප්‍රඥාව දියුණු කරලා නම් පින්වතුනි එය ඒ කෙනාට කොච්චර වාග්යක්ද කියලා ඒ කෙනාගේ ජීවිතය තුළ තමා විසින්ම දියුණු කරගන්නට යෙදුණු ගුණධර්ම බලන්න පින්වතුනි ඒ කෙනාගේ සංසාර ගමනම යහපත පිණිස උපකාරී වෙන හැටි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ සූත්‍ර දේශනාවේදී හරි ලස්සන උපමාවක් දේශනා කරනවා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ඒක මෙන්න මේ වගේ දෙයක් කියනවා. පින්වත්නි භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා කුඩා ලුණු කැටයක් කුඩා දිය බදුනකට දානවා. ඉතින් ඔබ හිතන්නේ මොකක්ද පින්වතුනි? ඒ ලුණු කැටය නිසා ඒ කුඩා දිය බදුනේ තියෙන සියලුම ජලය ලුණු රසයට හැරෙනවා. එතකොට ඔබ හිතන්න පින්වතුනි ගංගානන් නදියට ලුණු කැටයක් දැම්මොත් මොකද වෙන්නේ? ඒ ලුණු කැටය නිසා ඒ ගංගානන් නදියේ තියෙන ජලය ලුණු රසයට හැරෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා හරියට අර පටුසිතින් යුක්ත පුද්ගලයාගේ ජීවිතය ඒ බුදුරජාණන් වහන්සේ පෙන්නපු කුඩා දියබදුනේ තියෙන ඉතා සුවල්ප ප්‍රමාණයේ ජලය වගේ. ඒ වගේම තමයි ඒ කෙනාගේ සීලය ඒ කෙනා දියුණු කළ නැහැ. ඒ කෙනාගේ සීලය පින්වතුනි අර සුවල්ප ජල ප්‍රමාණයේ වගේ. ඒ වගේම තමයි ඒ කෙනාගේ ප්‍රඥාව. ඒ කෙනාගේ ප්‍රඥාව අර දියබදුනේ තියෙන ඉතාම සුවල්ප ප්‍රමාණයේ ජලය වගේ පින්වතුනි. හැබැයි ගංගානන් නදියේ ලුණු කැටයක් දැම්ම කියලා කවදාවත් ඒ ගංගානන් නදියේ තියෙන ජලය ලුණු රසයට හැරෙන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් භාවිත කයෙන් යුක්ත නම් භාවිත සීලයෙන් යුක්ත නම් භාවිත සිතෙන් යුක්ත නම් භාවිත ප්‍රඥාවෙන් යුක්ත නම් පලල් වූ සිතෙන් යුක්ත නම් ගුණධහමෙන් මහත් නම් ඒ කෙනා කරන සුළු අකුසලේ නිසා ඒ කෙනාගේ ජීවිතය නිරයට ඇදගෙන යන්නේ නැහැ. හරියට අර ගංගානන් නදියට ලුණු කැටයක් දැම්මා වගේ. ඒ කෙනාගේ ගුණධර්ම හරියට අර ගංගානන් නදියේ තියෙන ජලය වගේ විශාල ප්‍රමාණයක්. ඒ කෙනා සීලය දියුණු කරපු කෙනෙක්. ඒ කෙනාගේ සීලය ඒ කෙනා තමාගේ යහපත පිණිස යොදවා ගත්ත කෙනෙක්. ඒතකොට තමන්ගේ ප්‍රඥාව තමන්ගේ අභ්‍යන්තර ගුණධර්ම හරියට අර ගංගානම් නදියේ තියෙන ජලය වගේ ඉතා විශාල ප්‍රමාණයක්. අනේ ඒ වගේ කෙනෙක් අතින් සුළු අකුසලයක් වුණාට ඒ හේතු වෙන්නේ ඒ කෙනා පින්වතුනි මරණින් මත්තේ දුගතිය උපදින්නේ නැහැ. දැන් බලන්න පින්වතුනි පටු සිතක තියෙන අවාසනාවන්ත ඉරණම සහ පළල් සිතක තියෙන අසිරිය. දැන් බලන්න ඔබ කල්පනා කරලා බලන්න ඔබට පටු සිතක්ද තියෙන්නේ ඔබට පළල් සිතක්ද තියෙන්නේ කියලා. පින්වතුනි වැඩිපුරම මේ සමාජයේ ඉන්නේ පටු සිතින් යුක්ත උදවිය. සමහරක් වෙලාවට තව කෙනෙක් කියන සුළු දෙයක් මහා ලොකුවට ගන්නවා. සමහරක් වෙලාවට කල්යාණ මිත්‍රයෙක් සත්පුරුෂයෙක් වැරද්දා පෙන්නලා දෙනවා. ඒ දේ බැන්න කියලා ගන්නවා. මේ හැම දෙයක්ම මොනවද පින්වතුනි? පටු සිතේ ස්වභාවය. ඒ වගේම තමයි අනිත් අයගේ වැරදි අඩුපාඩු සෙවීම, අනිත් අයට ආක්‍රෝෂ කිරීම, සත්පුරුෂ කල්යාණ මිත්‍රයන්ට ගැරහීම, වැඩිහිටියන්ට ගරු නොකිරීම කියලා මෙන්න මේ වගේ දේවල් පින්වතුනි මේ හැම දෙයක්ම පටුසිතක ස්වභාවයක්. ඒ වගේම තමයි සීලය. සීලය කියන්නේ පින්වතුනි අපේ ජීවිතේ විශාල රැකවරණයක්. හැබැයි ඒක නා තමන්ගේ ජීවිතය තුළ මේ සීලය කියන දේ දියුණු කරගෙන නැත්නම් ඒක නාට පින්වතුනි මේ සංසාර ගමන යහපත් කරගන්නට හැකියාව ලැබෙන්නේ නැහැ. ඒ මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුස්සීල කෙනාගේ. ඒ කියන්නේ සීලයක් රකින්නේ නැති කෙනා හරියට කරේ තියාගෙන යන බරක් බිමින් තියනවා වගේ මරණින් මත්te ගිහිල්ලා දුගතිය උපදිනවා කියනවා. බලන්න පින්වතුනි මේ කාරණාව අපේ ජීවිතවලට කොච්චර වටිනවද කියලා. ඒතර ඔබ කල්පනා කරලා බලන්න ඔබ සිල්වත්ද ජීවිතය ගත කරන්නේ ඔබ දුස්සීලවද ඔබගේ ජීවිතය ගත කරන්නේ කියලා. එතකොට පින්වතුනි ඔබ දුස්සීල ජීවිතයක් නම් ගත කරන්නේ ඔබගේ අතිනුත් වැරදි අඩුපාඩු වෙන්නට පුළුවන්. බලන්න පින්වතුනි සුළු අඩුපාඩුවක් නිසා ඔබගේ සංසාර ගමනම වෙනසෙන්නට පුළුවන්. ඒ මොකද පින්වතුනි ජීවිතයක් වරද්දගෙන මරණින් මත්te ගිහිල්ලා සතර අපායේ ඉපදුනොත් ඒ සතර අපායෙන් ගොඩට එන කාලයක් පින්වතුනි බුදුරජාණන් වහන්සේව දේශනා කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ විවිධාකාර උපමා වලින් ඒ කාරණාව දේශනා කරනවා පින්වතුනි.
මේ පින්වතුන් අහලා ඇති බුදුරජාණන් වහන්සේ දේශනා කරන කණ කැස් බෑව වියසිදුරෙන් අහස බලනවා කියන උපමාව. පින්වතුන් ඔබ කල්පනා කරලා බලන්න මේ ජලයේ අභ්‍යන්තරයේ ඉන්න එක ඇහැක් පේන කැස් බෑවේ අවුරුදු 100කට සැරයි මේ කැස් බෑව දිය මතු පිටට එන්නේ. ඉතින් පින්වතුන් මේ සතර මහා සාගරයේ පාවෙමින් තියෙනවා වියගහක්. ඉතින් මේ වියගහේ සිදුරක් තියෙනවා. ඉතින් අවුරුදු 100කට සැරයක් මේ ජලය මතු පිටට එන කණ කැස් බෑ වගේ ඇහැ සහ ඒ වියගහේ ඒ තියෙන සිදුර සම්මුඛ වෙනවා කියන කාරණා පින්වතුන් වෙන සම්භාවිතාවට වැඩිය නොවන සම්භාවිතාව තමයි වැඩි පින්වතුන්. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ සිදුවීම වෙන්නට පුළුවන් කියනවා. හැබැයි යම් කිසි කෙනෙක් තමන්ගේ ජීවිතේ වරද්දගෙන සතර අපායක ඉපදුනොත් ඒ කෙනා සතර අපායකින් ගොඩට එනවා කියන කාරණාව අර බුදුරජාණන් වහන්සේ පෙන්වන උදාහරණේ තරම්වත් පහසුවෙන් ඉන්නේ නැහැ කියනවා. දැන් බලන්න පින්වතුනි මේ සමාජයේ බැලුවාම අපට පේනවා මේ අභ්‍යන්තර ගුණධර්ම වලින් මිනිස්සු හීන වෙලා ඉන්නේ. මිනිස්සු අභාවිත කයෙන් යුක්තයි. ඒ කියන්නේ මිනිස්සු කය දියුණු කරලා නැහැ. ඒ වගේම මිනිස්සු සිත දියුණු කරලා නැහැ. මිනිස්සු තමන්ගේ සීලය දියුණු කරලා නැහැ. මිනිස්සු තමන්ගේ ප්‍රඥාව දියුණු කරන්නට උත්සාහ කරන්නේ නැහැ. ඉතින් පින්වතුනි අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ විදිහට උත්සාහ කරන්නට ඕනේ පළල් වූ සිතින් යුක්ත උදවිය වෙන්න. ඒ වගේම කය දියුණු කරපු පුද්ගලයෙක් වෙන්න. සිත දියුණු කරපු පුද්ගලයෙක් වෙන්න. ප්‍රඥාව දියුණු කරපු පුද්ගලයෙක් වෙන්න. ඒ මොකද පින්වතුනි මේ ප්‍රඥාව කියන්නේ අපේ ජීවිතයට මේ ධර්මාබෝධය පිණිස උපකාරී වෙන කාරණාවක්. ඉතාම වටින කාරණාවක්. ඒ මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අයන් ධම්මෝ පඤ්ඤාවන්තස්ස නායන් ධම්මෝ දුප්පඤ්ඤන්තස්ස මේ ධර්මය ප්‍රඥාවන්තයාටයි ප්‍රඥාව නැති කෙනාට නොවේ කියලා. එතකොට පින්වතුනි ප්‍රඥාවන්ත කෙනාට පමණයි මේ ධර්මය අවබෝධයක් කරා ගමන් කරන්නට හැකියාව ලැබෙන්නේ. ඒ මොකද පින්වතුනි අහන ධර්මය පවා වැටහෙන්නේ ප්‍රඥාව තිබුණොත් පමණයි. එතකොට අපි උත්සාහවන්ත වෙන්න ඕනේ මේ ප්‍රඥාව කියන දේ අපේ ජීවිත තුළ ඇති කරගන්නට. එතකොට කොහොමද පින්වතුනි අපි ප්‍රඥාවන්තයන් බවට පත් වෙන්නේ? දැන් එක අවස්ථාවක බුදුරජාණන් වහන්සේගෙන් මේ ප්‍රශ්නය අහනවා. කතන්සු ලබතේ පඤ්ඤං ප්‍රඥාව ලබන්නේ කෙසේද? බුදුරජාණන් වහන්සේ හරි ලස්සන දේශනාවක් කරනවා. බුදුරජාණන් වහන්සේ හරි ලස්සන කාරණාවක් දේශනා කරනවා. සද්ද හානෝ අරහතං ධම්මං නිබ්බාන පත්තිය. සුස්සූ සා ලබතේ පඤ්ඤං අප්ප මත්තෝ විචක්කනෝ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා නිවනට පමුණුවන රහතන් වහන්සේලාගේ ධර්මය මනාකොට අදහාගෙන නිතරම ශ්‍රවණය කරමින් අප්‍රමාදීව නුවණින් විමසයිද. අන්න ඒ කෙනා තමයි ප්‍රඥාව ලබන්නේ කියනවා. ඒතොර ප්‍රඥාව ලබන්නට තියෙන පිඟුතර මෙන්න මේ ආකාරයෙන්. ඒ කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය මනහාකොට අදහාගෙන. එතකොට මුලින්ම අපතුල තියෙන්න ඕනේ බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරපු ධර්මය ගැන අප්‍රමාණ පැහැදීමක්. එතකොට ඒ ධර්මය මනාකොට අදහාගෙන නිතර ශ්‍රවණය කරමින්. එතකොට පිඟුතර මේ ධර්මය අපි නැවත නැවත නිතර නිතර ශ්‍රවණය කරන්න ඕනේ. ඉතින් ශ්‍රවණය කරාට මදි පින්වතුනි බුදුරජාන් වහන්සේ දේශනා කරනවා ඒ අහන ධර්මය අප්‍රමාදීව නුවණින් විමසන්ට කියනවා. ඒ කියන්නේ යෝනිසෝ මනසිකාරය තුලින් නිතර නිතර මේ ධර්මය සිහි කරන්ට කියනවා. එතකොට ඒ තුලින්ම තමයි පින්වතුනි අපිට ප්‍රඥාව ලබන්නට තියෙන්නේ. ඉතින් ඔබ බලන්ට පින්වතුනි ඔබගේ ප්‍රඥාව හීන නම් ඔබ ප්‍රඥාවන්ත කෙනෙක් නෙමෙයි නම් බලන්ට මේ ලෝණුඵල කියන සූත්‍ර දේශනාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආකාරයට ඔබ කරන සුළු අකුසලයන් නිසා පින්වතුනි ඔබ සතර අපායක ගිහිල්ලා උපදින්නට පුළුවන්. හැබැයි පින්වතුනි ඔබ ප්‍රඥාව දියුණු කරපු කෙනෙක් නම් ඒ කියන්නේ මේ අපි කලින් සඳහන් කරපු ආකාරයට මේ ධර්මයේ ශ්‍රවණය කරලා සිත දියුණු කරන්න උත්සාහ කරනවා නම් මේ ධර්මයේ නුවණින් විමසනවා නම් ඔබ තමයි පින්වතුනි ප්‍රඥාවන්තයෙක් බවට පත් වෙන්නේ. එතකොට ඒ කාරණා පින්වතුනි බාහිර කෙනෙකුට කළලා දෙන්නට පුළුවන් කමක් නැහැ. එතකොට පින්වතුන්ට පුළුවන් දැන් මේ මාධ්‍ය වලින් අපේ පින්වතුන් ධර්මයේ ශ්‍රවණය කරන්නට අවස්ථාව ලැබිලා තියෙනවා. එතකොට මේ ශ්‍රවණය කරන ධර්මය මේ පින්වතුන් තමන්ගේ ජීවිතයට පිළිසන්නක් කරගත්තේ නැත්නම් තමන්ට අවශ්‍යතාවයක් නැත්නම් මේ ධර්මය තමන්ගේ ජීවිතයට පිළිසන්නක් කරගන්නට පින්වතුන් ඒ අවශ්‍යතාවයේ තවත් කෙනෙකුට ඔබට දෙන්නට හැකියාව නැහැ. එතකොට මේ ලෝකයේද බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා වුණත් පින්වතුන් මේ ලෝක සත්වයාට සංසාර දුකින් අත මිදීම පිණිස ධර්මයක් දේශනා කළා. එතකොට ඒ ධර්මය ශ්‍රවණය කරලා ඒ ධර්මය තමන්ගේ ජීවිතයට ගලපාගෙන ඒ ධර්මය තුලින් ජීවිතේ දැකලා තමන්ගේ ජීවිතය යහපත් කර ගැනීම අවබෝධයක් කරා ගමන් කිරීම තමා සතු වගකීමක්. කලින් සඳහන් කළා වාගේ වෙන කිසිම කෙනෙකුට මේ දේ කරලා දෙන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් පින්වතුනි මේ යුගයේ අපේ පින්වතුන්ට
මේ ධර්මයේ ශ්‍රවණය කරන්නට විවිධාකාර අවස්ථා ලැබිලා තියෙනවා. ඉතින් පොතපත කියවන්නට අවස්ථා ලැබිලා තියෙනවා. එතකොට මේ ධර්මයේ ශ්‍රවණය කරන්නට අවස්ථා ලැබිලා තියෙනවා. එතකොට පින්වතුනි මේ යුගයේ මේ ධර්මයේ විශාල බැබලීමක් තියෙනවා. ඉතින් මේ ධර්මයේ බැබලීමක් තියෙන යුගයේ මේ ධර්මයක පහස ලැබුණ අවස්ථාව අපේ පින්වතුන් උත්සාහ කරන්නට මේ ධර්මයේ තමන්ගේ ජීවිතයට පිළිසරණක් කරගන්නට. ඒ මොකද පින්වතුනි භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ධම්ම දීපා භික්කවේ විහෙරත. ධම්ම සරණ අනඤ්‍ය සරණ. ධර්මයේ තමන්ගේ ජීවිතයට දූපතක් කරගන්නට කියනවා. ධම්ම සරණ ධර්මයේ සරණ කරගන්නට කියනවා. අනඤ්‍ය සරණ වෙන දෙයක් සරණ කරගන්නට එපා කියනවා. එතකොට පින්වතුනි හැබැයි අපි කරන්නේම පින්වතුනි මේ ලෝකේ මේ බාහිර ලෝකයෙන් යදීම් කරනවා. එතකොට අපි මේ බාහිර ලෝකයෙන් සරණක් ප්‍රාර්ථනා කරනවා. දැන් මේ ගිහි ගෙදර වාසය කරන ගිහි පින්වතුන් කල්පනා කරනවාද මෙන්න මේ වගේ දෙයක්. මම වයසට ගියාම මගේ දරු මල්ලෝ මට පිළිසරණක් වෙයි. එතකොට මගේ දෙමාපියෝ මට පිළිසරණක් වෙයි. මගේ නෑදෑහිත මිත්‍රාදිය ඒ වගේම මම රැස් කරගන්නට යෙදුන ධනය ඉතින් මට පිළිසරණක් වෙයි. කවදාක හරි මට මේ දේවල් තමයි පිළිසරණ වෙන්නේ කියලා. හැබැයි පින්වතුනි ඒ කිසිම දෙයකට ඔබට පිළිසරණක් වෙන්නට බෑ. ඒ වගේම තමයි අපේ මේ පුතග්ජන මිනිස්සු මේ බාහිර ලෝකයෙන් ඒ වගේම දෙවියන්ගෙන් සරණ ප්‍රාර්ථනා කරනවා. එතකොට දෙවි කෙනෙකුට පින්වතුනි බෑ අපට සරණක් වෙන්න. ඒ මොකද පින්වතුනි දෙවියන්ටත් මේ ලෝකයේ තියෙන එකම සරණ ධර්මයමයි. දැන් දෙවියන් අතර ගිහිල්ලා ඉපදුනත් පින්වතුනි ඒ කෙනා ධර්මය අවබෝධ කළේ නැත්නම් ඒ කෙනාගේ ඒ සංසාර ගමන ගත වෙන්නේ සතර අපායට බර වෙලා. ඒ මොකද පින්වතුනි ඉපදෙමින් මැරෙමින් ගමන් කරන සංසාර ගමන ඒ වගේ භයානක ගමනක්. ඉතින් පින්වතුනි යම්කිසි කෙනෙක් මේ ධර්මයේ තමන්ගේ ජීවිතයට පිළිසරණක් කරගෙන ඒ ධර්මයේ අවබෝධයක් කරා ගමන් කරන්නේ නැත්නම් ඒ ධර්මය අවබෝධ කරන්නේ නැත්නම් පින්වතුනි ඒ කෙනාගේ සංසාර ගමන මහා භයානක ගමනක්. ඉතින් ඒ සංසාර ගමනේ නිදහස් වීම පිණිසමයි පින්වතුනි මේ ශ්‍රී සද්ධර්මී. ඉතින් පින්වතුනි ඔබත් උත්සාහ කරන්ට මේ ගුණධර්ම ඔබගේ ජීවිතයට එකතු කරගන්න. එතකොට භාවිත කයෙන් යුක්ත බව කියන්නේ පින්වතුනි ජීවිතයේ ගුණධර්මයක්. ඒ වගේම යම්කිසි කෙනෙක් තමන්ගේ සිත දියුණු කරගන්නවා කියන්නේ ඒක පින්වතුනි තමන්ගේ ජීවිතයේ ගුණධර්මයක්. ඒ වගේම තමයි යම්කිසි කෙනෙක් සිල්වත් බව තුල පිහිටලා කටයුතු කරනවා නම් ඒ සීලය කියන්නේ තමන්ගේ ජීවිතේ විශාල රැකවරණයක් තමන්ගේ ජීවිතේ විශාල ආශිර්වාදයක්. එතකොට පින්වතුනි දැන් ගිහි පින්වතුන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආරේකාන්ත සීලය තමයි පංච සීලය. එතකොට පින්වතුන්ට පංච සීලය හරි ආරක්ෂා කරගෙන වාසය කරන්නට පුළුවන් නම් පින්වතුනි ඒ පංච සීලය තුලින් තමන්ගේ ජීවිතය තුල ගුණධර්මම තමයි වැඩෙන්නේ. ඒ වගේම තමයි ඔබ ප්‍රඥාවන්ත වෙන්න උත්සාහ කරනවා. ඔබ ප්‍රඥාවන්ත නම් පින්වතුනි ඔබගේ ජීවිතය තුළ ඔබගේ අභ්‍යන්තර ගුණධර්මම තමයි ඒ හේතුවෙන් දියුණු වෙන්නේ. ඉතින් පින්වතුන් උත්සාහ කරන්ට මේ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරලා මේ ධර්මයේ තුල කියවෙන කාරණා ඔබගේ ජීවිතයට ගලපාගෙන ධර්මානුකූල ජීවිතයක් ඇති කරගන්නට අපේ පින්වතුන් මේ පුන් පොහේ දවසේ අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඉතින් ඔබත් භාවිත කයක් ඇති කරගන්න. ඒ වගේම තමයි භාවිත සීලයෙන් යුක්ත වෙන්න. ඒ වගේම තමයි භාවිත සිතෙන් යුක්ත වෙන්න. ඒ වගේම තමයි ප්‍රඥාවන්ත වෙන්න. නිතර නිතර මේ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්ට ඔබත් පළල් සිතක් ඇති කරගන්න. ඔබ හැම දිනාටමත් ගෞතම බුද්ධ ශාසනයේ පිළිසරණ ලබන්නට වාසනාව ලැබෙත්වා. මේ උතුම් පුන් පොහොය දවසේ ධර්ම දේශනාමය වශයෙන්ුත් ධර්මයේ ශ්‍රවණමය වශයෙන්ුත් රැස් කරගන්නට යෙදුණු සියලුම කුසල් මේ පින්වතුන්ට මේ ධර්මයේ ශ්‍රවණය කරන ලද පින්වතුන්ට 100 අනුමෝදන් වෙත්වා. මේ පුණ්‍යානුභාව බලයෙන් මේ ධර්මයේ ශ්‍රවණය කරන ලද ඔබ හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භාවය පැමිණෙත්වා. ඔබ හැම දිනාටම සසර මග කෙලවර අමා මහ නිවනින් සැනසීම පිණිස මේ උතුම් ධර්ම දානමය කුසලය ඔබ හැම දිනාටම උපකාර වෙත්වා. ඒ වගේම ඔබ අප සමගයේ ගුරුවර දෙමාපියන්ට මේ කුසලය 100 අනුමෝදන් වෙත්වා. ඒ වගේම සියත ටීවී ආයතනයේ සේවය කරන කාර්ය මණ්ඩලයේ සියලුම මහත්ම මහත්මීන්ට මේ කුසල 100 අනුමෝදන් වෙත්වා. මේ පින් අනුමෝදන් වීමෙන් හැම දිනාම නිදුක් නිරෝගී සුවපත් භාවය ලබත්වා. හැම දිනාට මුතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම මේ උතුම් කුසලය උපකාර වෙත්වා. ඒ වගේම පින්වත් සක්දෙවිදු සතරවරන් දෙවිවරු සෙම්පති දෙවියෝ ඇතුළු ඔබ අප සමගයේ ඉෂ්ටකාමී දෙවියෝ මේ පින් සාදුකාර දෙදී අනුමෝදන් වෙත්වා. දෙවියෝ දිව්‍ය බලයෙන් සැපේන් වර්ණයෙන් දිව්‍ය ආයුෂයෙන් වැඩෙත්වා. දෙවියන්ටද උතුම් ධර්මාබෝධය පිණිසම මේ උතුම් කුසලය උපකාර වෙත්වා. ඒ වගේම අනන්ත සසර පුරාවට ඔබ අප නමින් මිය පරලව ගියා වූ සියලුම ඥාතීන්ට මේ කුසල 100 අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාගේම පරලව ජීවිත සැපවත් වෙත්වා සුවපත් වෙත්වා. ඒ හැම දිනාටම වහ වහා සංසාර දුකෙන් අත මිදීම පිණිසම මේ උතුම් කුසලය
उपकार एवगेम मे पुण्यानुभाव बलेन लक्वसी लोवसी सियलु सत्वयो निदुक्वेत्वा नीरोगिवेत्वा सुवपत्वेत्वा हेम दिनाट मे उतुम धर्मे पिलिसन्न लबन्नट वासनाव लबित्वा ओब समट तिरुवन सरणयि। දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.